තාක්ෂණය පිළිබඳ සොයන සියලු දෙනාට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අද මේ එකතු වෙන ටෙක්නිකල් ලෑන්ඩ් YouTube channel එක සමග අද මේ වීඩියෝ එකෙන් මම නැවතත් YouTube එකේ ඔයාලා හැමෝටම අලුතෙන් ආපු අප්ඩේට් එකක් පිළිබඳව තමයි කතා කරන්නේ. එක දිගටම මා සමග රැඳෙන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම මගේ channel එකට දැනනමත් අලුත් සමාජිකයෙක් නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. bell icon එක click කරලාම තියාගන්න. අලුතින් වීඩියෝ එකක් දැම්ම සැනින් ඔයාලගේ notification ගෙන්න ගන්න. අපි බලමු ඔයාලා content creator කෙනෙක් හැටියට කටයුතු කරද්දී මේ අලුතෙන් මාපු අප්ඩේට් එක ඔයාලට කොයිතරම් වැදගත් වෙනවද කියලා. අපි වීඩියෝ එකට ගිහින් කතා කරමු. මෑත කාලේ ඔයාලා දන්නවා ඇති YouTube ආයතනයෙන් වැඩිපුරම එයාලගේ shorts වීඩියෝ පිළිබඳව තමයි අලුතෙන්ම අප්ඩේට් ගෙනන්නේ. ඔයාලට මතකද YouTube platform එක ඕපන් කරාට පස්සේ YouTube shorts වීඩියෝ සඳහා මේ විදිහට වෙනම section එකක් යාලා ඕපන් කරා. එතනින් පටන් ගත්තද ඔයාලා දන්නවා ඇති ගොඩක් වෙලාවට එයාලගේ official page එකේ වුණත් tutor වල වැඩිපුර එයාලා YouTube shorts සඳහා තමයි අවධානය යොමු කරලා තියෙන්නේ. ඒක නිසා තමයි ගොඩක් වෙලාවට මෑත කාලින ගොඩක් අප්ඩේට් ආවේ. ඔයාලා දන්නවා ඉතින් තවත් එක දෙයක් තමයි මේ මෑත කාලින ආපු අප්ඩේට් එක තමයි 10 million views ආවනම් YouTube shorts videos වලට YouTube channel එක monetize කියලා. ඒ පිළිබඳව තමයි මෑත කාලින. නමුත් longs video සඳහා එයාලා ඒ තරම් අවධානයක් යොමු කරන්නේ නැහැ. ඔයාලට පේනවා ඉතින්. නමුත් මේ පෙරේද අප්ඩේට් එක ඔයාලට ගොඩක්ම වැදගත් අප්ඩේට් එකක්. ඒ තමයි ඒ මොකද්ද කියලා තමයි මම මේ පැහැදිලි කරන්න යන්නේ. ඔයාලට වෙනම ඔයාලා ගොඩක් වෙලාවට මේ විදියට ඔයාලගේ YouTube application එක ඕපන් කරාට පස්සේ මුලදී ඔයාලා shorts video ඒ වගේම longs video දානකොට ඔක්කොම ඔයාලට පේන්නේ වීඩියෝස් යටතේ එක සෙක්ෂන් එකක් යටතේ. නමුත් මේ මෑත කාලේ අප්ඩේට් එකත් එක්ක ඔයාලට shorts වීඩියෝ සඳහා මේ විදියට වෙනම සෙක්ෂන් එකක් පෙන්නනවා. ඔයාලට පේනවා ඉතින්. වීඩියෝස් යටතේ වෙනම පෙන්නනවා. shorts වීඩියෝස් වලට මේ longs වීඩියෝස් වලට මේ විදියට පෙන්නනවා. නමුත් shorts වීඩියෝස් වලට මේ විදිහට ඔයාලට පෙන්නනවා. මේක තමයි ගොඩක්ම වාසිය වෙන්නේ. ඉතින්දී ඔයාලට පැහැදිලිව පේනවා ඇති YouTube ඔයාලගේ channel එක ඕපන් කරාට පස්සේ shorts video, longs video කොටස් දෙකකට එයාලා වෙන් කරලා තියෙනවා. මෙතෙන්දී තවත් දෙයක් channel කරන කෙනෙක් නම් ඊටාම සුබදායි ආරංචියක් තමයි මේ අප්ඩේට් එකෙන් කියන්න තියෙන්නේ. ඔයාලට පේනවා ඇති shorts video category යටතේ shorts video, longs video category යටතේ longs video. ඔයාලට දැන් කිසිම බයක් සකක් නැතුව මේ වගේ දෙයකට ඔයාලා වීඩියෝ shorts video, longs video අප්ලෝඩ් කරාට මේ category දෙක යටතේ තමයි ඔයාලා වෙන් කරලා හඳුන්වලා දීලා තියෙන්නේ. මේ අලුතෙන් ආපු අප්ඩේට් එකත් එක්ක මේ විදියට ඔයාලට දිස් වෙනවා. තව දෙයක් මතක තියාගන්න ඕන. ඔයාලා longs video, shorts video create කරද්දී mix එකේ create කරාට ප්‍රශ්නයක් නැහැ. ඒ යටතේ ඔයාලා මෙතනින් YouTube එකෙන් පහසුවෙන්ම මේ දේ වෙන් කරලා තියෙනවා. මම හිතන්නේ මේ වීඩියෝ පුරාට මම කිසි දැනුමක් ලබා ගන්න නැති මේ අලුත් අප්ඩේට් එකත් එක්ක නැවතත් අලුත් අප්ඩේට් එකකින් හමු හැමදේම